සාදරයෙන් පිළිගන්නවා සේලු දෙනාම හැනෝරා 3D අවකාශයට මම විශ්වාස කරනවා අද එපිසෝඩ් එකෙන් ඔයාලා අලුත් දෙයක් අරගනිවි කියලා එහෙමනම් අපි දැන් යමු අද එපිසෝඩ් එකට මුලින්ම මම කරන්නේ ෆ්‍රන්ට් වියු පෝට් එකට ගිහිල්ලා මේ විදිහට ප්ලේන් එකක් ක්‍රියේට් කරගන්න එක මම මෙතනදී කොටු 7ක් වෙන විදිහට තමයි උස අරගෙන මේ ක්‍රියේට් කරගත්තේ ඊට පස්සේ මේකේ කොපි එකක් මේ ගන්නට අරන් තියා ගන්නවා ඊළඟට මේ දෙකම සිලෙක්ට් කරලා රොටේට් ටූල් එක අරගෙන අංශක 90ක් මේ විදිහට රොටේට් කරගන්නවා ඊළඟට මම කරන්නේ මේ හතරම එඩිටබල් පොලි වලට කන්වර්ට් කරගන්න එක ඊට පස්සේ මේ දෙක එකක් විදිහටත් මේ දෙක තව එකක් වෙන විදිහට ඇටච් කරගන්නවා මෙතනින් වර්ටෙක්ස් ඔන් කරගෙන ක්වික් ස්ලයිස් කියන ටූල් එක අරගෙන මේ හරහට අලුතෙන් සෙග්මන්ට්ස් ඇඩ් කරගන්නවා ඒ විදිහටම මේ දෙකටත් අලුතෙන් සෙග්මන්ට්ස් ඇඩ් කරගන්නවා ඊට පස්සේ මෙතන මිඩ් පොයින්ට්ස් ඔන් කරගෙන මේ හරහටත් අලුතෙන් සෙග්මන්ට්ස් ඇඩ් කරගන්නවා ඊට පස්සේ පොලිගන් සිලෙක්ට් කරලා මේ ෆේසස් ටික ඩිලීට් කරගන්නවා ඊට පස්සේ පොලිගන් සිලෙක්ට් කරලා තිරස් අතර තියෙන මේ ප්ලේන් දෙකේ මේ ෆේස් එකයි මේ ෆේස් එකයි සිලෙක්ට් කරලා ඔෆ්සෙට් යටතේ y axis එකට මම 40ක් කියලා දෙනවා ඒ විදිහටම අනෙක් ෆේස් දෙකත් මේ විදිහට සිලෙක්ට් කරලා ඊළඟට මම දෙන්නේ ඍණ 40ක් කියලා. ඒ විදිහටම සිරස් අතර තියෙන ප්ලේන් දෙක සිලෙක්ට් කරලා මේ ෆේස් එකයි සිලෙක්ට් කරලා මම එතෙන්ට දෙනවා ඍණ 40ක් කියලා. ඒ විදිහටම අනෙක් ෆේස් දෙකත් මේ විදිහට සිලෙක්ට් කරලා මම එතෙන්ට දෙනවා ධන 40ක් කියලා. ඊට පස්සේ තිරස් අතට මේකේ කොපීස් 20ක් වෙන විදිහට මෙතන ක්ලෝන් ඔප්ෂන් වල 19ක් කියලා තියලා ඕකේ දෙනවා. ඊට පස්සේ මේ සේරම ටික සිලෙක්ට් කරලා සිරස් අතට ඒ කියන්නේ y axis එක ඔස්සේ මම කොපීස් ඔක්කොම 4ක් වෙන්න ගන්නවා. ඊට පස්සේ මේ විදිහට එකක් සිලෙක්ට් කරලා මෙතනින් attach from list කියන එක දීලා එන window එකකින් මේ සේරම සිලෙක්ට් කරලා attach කරගන්නවා. ඊළඟට vertex සිලෙක්ට් කරලා මම මෙතනින් weld කරගන්නවා. ඊළඟට මම යන utilities වලට ගිහිලා reset x form කියන එක දීලා reset selected කියන එක දෙනවා. ඊට පස්සේ modify list එකෙන් edit poly modify එක F53 modifier එක සහ bend modifier එක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ bend axis එක x කියලා දීලා angle එකට 450ක් කියලා දෙනවා. මේක හදාගන්න මම direction එකට ඍණ 90ක් කියලා දෙනවා. ඊට පස්සේ FFD එකේ control point select කරලා මෙන්න මේ දෙපැත්තේ points ටික select කරලා මම ටිකක් මේ විදිහට පහලට වෙන්න අරන් තියාගන්නවා. ඒ වගේම මැද පොයින්ට්ස් ටිකත් මේ විදිහට ටිකක් ඉහළින් තියාගන්නවා. ඊට පස්සේ top view port එකට ඇවිල්ලා මෙන්න මේ පොයින්ට්ස් ටික මම y axis එක ඔස්සේ 300ක් offset කරගන්නවා. ඒ වගේම මේ පොයින්ට්ස් ටික ඍණ 300ක් offset කරගන්නවා.
හොඳයි ඊළඟට මම මෙයාගේ කොපි එකක් අරගන්නවා mirror tool එක පාවිච්චි කරලා මෙතන mirror axis එක y set කියලා දෙනවා ඊළඟට මම මෙයාගේ තවත් කොපි එකක් අරගන්නවා ඊට පස්සේ මම මේ තුනම select කරලා මෙයාලගේ pivot point එක circle එකේ pivot point එකට අරගන්නවා ඊට පස්සේ grid and snap settings window එක open කරගෙන මම angle වලට 18ක් කියලා දෙනවා හොඳයි ඊට පස්සේ මම මෙයාව select කරලා එයාව අංශක 36ක් මේ විදිහට rotate කරගන්නවා මෙයාව අංශක 18ක් rotate කරගන්නවා ඊට පස්සේ මෙතන coordinate system එක local වලට මාරු කරගෙන මෙයාව ටිකක් මේ හරියෙන් ගෙනල්ලා තියාගන්නවා Selection at the element thorala, mamma flip karagano. It passe, mamma then now attach karagane. Rotate tool like a power chikarla. Copies navia karagano. It passe methani attach from list in a window open karagane. A serum attach karagano. Vertex select කරලා මම මෙතනින් weld කරගන්නවා ඊළඟට මම මේකට shell කියන modifier එක add කරගෙන පහලට ඇවිල්ලා මෙතන select edges කියන එකට tick එක දානවා ඊට පස්සේ නැවතත් edit polygon modifier එක add කරගෙන polygon select කරලා insert Insert settings වලට ගිහින් මම මෙතෙන්ට අගය දෙකක් කියලා දෙනවා ඊට පස්සේ අවසාන වශයෙන් මම මේකට turbo smooth කියන modifier එක add කරගන්නවා මම විශ්වාස කරනවා අද episode එකකින් ඔයාලා හොඳ අදහසක් අරගන්න ඇති කියලා එහෙමනම් තවත් මේ වගේම episode එකකින් හම්බෙනකන් අපිව subscribe කරලා notification bell icon එකත් on කරලා තියාගන්න හැමෝටම සුබ දවසක්